Introducing the brand new SNR mobile app, where you can browse through thousands of classified ads and find everything from properties, vehicles, electronics, jobs, and much more. Buying and selling is made that much more easy with just a few clicks. Now available for download on Apple App Store and Android Play Store. ආයිබෝවන් පුංචිකුමාරි YouTube channel එකට ඔබ සියලු දෙනා ආදරෙන් සාදරෙන් සුපුරුදු පරිදි මම පිළිගන්නවා. මම ඉතින් අද ඔයාලට කියලා දෙන්න ආවා ආහාර රසවත් කරන්න අපි හැමදේටම භාවිතා කරන 3-5 නිවැරදිව හදා ගන්න ආකාරය. ඉතින් ඒකට අවශ්‍ය කරන ද්‍රව්‍ය මොනවද කියලා අපි දැන් බලමු. ඉතින් අපිට 3-5 හදා ගන්න පළවෙනියෙන්ම කොත්තමල්ලි අවශ්‍ය වෙනවා. ඇත්තටම කොත්තමල්ලි කියන්නේ ඉතාමත්ම ගුණවත් මේ ඖෂධයක්. ඒ වගේම සූදුරුත් ඒ වගේමයි. මහදුරු අපේ බඩට බොහොම ගුණදායක ඖෂධයක්. ඒ වගේම කරපිංචා, රම්පේ, ඒකම ගම්මිරිස්, කුරුඳු පොතු, කරාඹු නැටි කිහිපයක්, එනසල් ඇට කිහිපයක්, අබ උළුහාල්. ඉතින් දැන් මේ 3-5 හදා ගන්න සාමාන්‍යයෙන් භාවිතා කරන්නේ ඇත්තටම අපි වෙළඳ පොලෙන් ගේනකොට කොත්තමල්ලි, සූදුරු, මහදුරු කියන එක තමයි. ඉතින් මම ගෙදරදී හදාගද්දී අපි මේක ගොඩාක් රසවත්, සුවඳවත්, ගුණවත් කරගන්න තමයි මේ සියලු දේ එකතු කරන්නේ. ඒ එක්කම තවත් රහසක් තමයි අපි ඇත්තටම මේ හාල් ටිකක් මම එකතු කරගන්නවා, කැකුළු හාල්. මේකට සුවඳල් වගේ හාල් වර්ගයක් තිබ්බොත් සවත් මේ 3-5 එක සුවඳයි. ඉතින් මේ හාල් එකතු කරගන්නේ විශේෂම හේතුව තමයි මේ අපේ 3-5 අපි හැම ව්‍යංජනයකටම භාවිතා කරනවා. ඉතින් ඒ 3-5 භාවිතා කරන හදන ව්‍යංජන දැන් අපි මාළු හොද්දක් හැදුවොත් හොද්ද උක්කු නැහැ. ඒ වගේ දේවල් වෙනවා. මේ හාල් 3-5ට එකතු කරලා බැදගත්තාම අපි හදන හොඳට උක්කු හොද්දක් හැදෙනවා. ඉතින් ඒ හින්දා තමයි මේ හාල් එකතු කරන්නේ. ඉතින් අපි මේ සියල්ල එකතු කරලා මේක බැදලා සුවඳවත්ව රසවත්ව ආහාර රස ගුණයෙන් සපුරා ගන්නේ කොහොමද කියලා බලමු දැන්. හරි මම දැන් ඔයාලට කියලා දුන්න මේ ද්‍රව්‍ය ටික මේ කබලේ බැද ගන්න යන්නේ. මේ කබල හොඳට රත් වෙන්න මම කලින් ලිපුඩු තියලා තියෙනවා. ඉතින් ඒ කබල රත් වුනහම මේක ඉක්මනට බැදෙනවා. ඒ හින්දා පළවෙනියටම අපි මේ කොත්තමල්ලි ටික බැදගමු. මම අද පොලොස් සැඹුලක් හදලා තියෙනවා. ඉතින් ඇත්තටම මම මේ පොලොස් සැඹුල හදලා තියෙන්නේ මම කලින් මේ වගේ හදාගත්ත 3-5 එකතු කරලා තමයි. ඉතින් ඔයාලා බලන්න මේ මම 3-5 හදලා එකතු කරපු පොලොස් සැඹුලේ පාට කොහොමද කියලා. ඇත්තටම අර කළු පාට වෙන්නේ නැහැ. ගෙදර 3-5 ටික හදලා ගත්තාම හොඳ ලස්සන පාටක් එනවා. ඉතින් දැන් මේ පොලොස් එක හොඳට ඉදිලා ඉවරයි. ඒ වගේ ඔයාලත් මේ වගේ සුවඳවත්ව රසවත්ව ආහාර පිස ගන්න මේ මං හදන 3-5 එකතු කරන්න කියලා මං ඔයාලට කියනවා. මේ කොත්තමල්ලි ටික හොඳට කලවම් කරනකොට මේ කොත්තමල්ලි ටික කලවම් කරන එක චුට්ටක් නවත්තපුවාම අපට ඇහෙනවා මේ කොත්තමල්ලියට පුපුරන සද්දයක්. ඒ සද්දය ඇහෙනකොට මේ කොත්තමල්ලි එක බැදිලා හොඳට මැති. ඒ වගේම හොඳට නහයට සුවඳකුත් එනවා. එතකොට කොත්තමල්ලි ටික හොඳටම බැදිලා. දැන් ඔයාලට මම අද මේ කොත්තමල්ලි අරන් තියන්නේ ප්‍රමාණයන් හැටියට කොත්තමල්ලි ග්‍රෑම් 250ක්. ඒක හොඳින් බැදගත්තා. ඒකම
මේ ඊළඟට අපි මේ වයිකින් එක වෙන වෙනම තමයි බැදගන්නේ. එතකොට මේ මහදුරු ග්‍රෑම් 50. මහදුරු නම් බැදෙන්න ලොකු වෙලාවක් යන්නේ නැහැ. කොත්තමල්ලි චුට්ටට තමයි විනාඩි 2ක වගේ ප්‍රමාණයක් යන්නේ. ඉතින් අනිත් ඒවා බොහොම විනාඩියක් වගේ ප්‍රමාණයකින් අපිට බැදලා ගන්න පුළුවන්. දැන් මේ සූදුරු මහදුරු ටිකත් හොඳට බැදිලා තියෙන. ඒකත් අර කොත්තමල්ලි වගේම පොඩි සද්දෙකුත් සුවඳකුත් එනවා බැදිලා ඇති වෙනකොට. එතකොට මේක ඒකටම දැන් කොත්තමල්ලි එකටම අපි මහදුරු ටිකක් එකතු කරගන්නවා. ඒකම අපි සූදුරු ටිකත් ඒ ආකාරයෙන්ම බැද ගන්නවා. සූදුරු ටික බැදෙන්නත් ලොකු වෙලාවක් යන්නේ නැහැ. විනාඩියක්වත් යන්නේ නැති තරම මේ සූදුරු ටිකත් කොත්තමල්ලි මහදුරු බැදගත් ආකාරයටම මේ පොඩ්ඩක් සුවඳත් සද්දෙත් ඇහෙනකම් චුට්ටක් කලවම් කරගන්නවා. සූදුරු ටිකත් හොඳට සුවඳයි. ඒ වගේම පොඩි පටපට ගාලා පුපුරන සද්දයක් එනවා බැදිලා ඇති වෙනකොට. ඊට පස්සේ අපි හාල් ටික බැදගමු. දැන් මම මේ හාල් ටිකත් හොඳට බැදිලා ඇති. ඉතින් හාල් ටික ඇත්තටම මේ රන්වන් පාටට කිට්ටු වෙනකන් තමයි බැද ගන්න ඕනේ අපි. ගොඩක් අර වුණාම තිත්තරහක් එනවා. ඒ හින්දා මේ වගේ ලාවට කුඩු වෙන විදිහට හාල් ටික බැදලා එකතු කරගන්න. ඒත් මේ මිශ්‍රණයටම මේකත් එකතු කරගන්න. ඊළඟට අපි එකතු කරගමු. රම්පේ චුට්ටක් අමු හින්දාච් පොඩි විනාඩි 2ක් විතර වෙලාවක් යනවා රත් වෙන්න. ඉතින් හිතවතුනේ මේ තියෙන්නේ මගේ පුංචි කුමාරි YouTube channel එකේ. ඉතින් ඇත්තටම මම ගමේ දේවල් ගුණාත්මකව රසට වගේම ගුණට ආහාර සකස් කරගෙන හැටි තමයි කියලා දෙන්නේ. ඉතින් මගේ මේ YouTube channel එක
නරඹලා ඔයාලත් හරවත් යමක් ඉගෙන ගන්න. ඉතින් මගේ මේ YouTube channel එකත් එක්ක ඉදිරියට ගුණවත් යමක් ඉගෙන ගන්නට එකතු වෙන්න කියලා ඔබ සියලු දෙනාට මම ආරාධනා කරනවා. මගේ දැන් රම්ප ටික මේ බදින අතරතුරේ මම ඔබට ස්තුති කරන්න අවස්ථාව කරගන්නවා. ඉතින් මගේ YouTube channel එක නරඹනවා ඉතාලිය, ඉන්දියාව, ඇමරිකාව වගේ ජනතාව. ඉතින් මගේ ඇනලයිස් එකේ තියෙනවා මේ ඒ සියලු දෙනාට මම ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. ඉදිරියටත් මාත් එක්ක එකතු වෙලා ගමේ යමක් රසවත්ව ගුණවත්ව හදාගන්න දිගටම මාත් එක්ක රැඳී ඉන්න කියලා මම ඔබට ආරාධනා කරනවා. දැන් රම්ප ටිකත් හොඳට බැදිලා තියෙන්නේ. ඉතින් මට මේකටම කරපිංච එකතු කරන්න පුළුවන්. තුන පහ හදා ගන්න සකස් කරගත්ත මේ කරපිංචායි රම්පේ ඒ දෙක අමු වෙන්නේ තියෙන. ඉතින් ඒ හින්දා ඒ දෙක මේ චුට්ටක් විනාඩි 2ක විතර කාලයක් යනවා මේ බැදෙන්න. ඉතින් මේ දෙක ඇත්තටම මේ වගේ අර තෙත විජලනය කරලා ගන්න ඕනේ. අපි නැත්නම් මේක කල් තියා ගන්නනේ කොත්තමල්ලි හදන්නේ. ඉතින් ඒ හින්දා මේ විජලනය වෙන්න තමයි මේක හොඳට මේ අඩු ගින්දරින් බැදලා මේකට එකතු කරන්නේ. මේ කරපිංච රම්ප එකතු කරපුවාම අපේ 3-5 කුඩු එක හරිම සුවඳවත්. ඒකම ඊතුරු මේ සියලු ද්‍රව්‍ය වෙන වෙනම මම එකතු කරලා බැද ගන්නවා. මෙතන තියෙන කුළු බඩු සියල්ල මේ මගේ ගෙදර වත්තෙන්ම ගත්ත දේවල්. මේ කුරුඳු පොතු ගෙදර වත්තෙන් ගත්ත කුරුඳු පොතු. ඉතින් ඉස්සෙල්ලාම අපි කුරුඳු පොතු ටික චුට්ටක් රත් වෙන්න. දැන් මේ කුළු බඩු ටික ඇත්තටම මේ හොඳට වේරිලා තියෙන්නේ. ඉතින් මේක සුවඳවත් වෙන්න තමයි මම තව චුට්ටක් කබලේ රත් කරගන්නේ. ඒ හින්දා මේව රත් වෙන්න ලොකු වෙලාවක් යන්නේ නැහැ. මේ ටික මට එකටම රත් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ එනසල් චුට්ටක් පරක් වෙන හින්දා ඊළඟට කුරුඳු පොතුත් එක්කම එනසල් ඇට කීප එකතු කරනවා. ඊට පස්සේ මම ගෙදර වත්තේම කඩාගත්ත මේ ගම්මිරිස් හොඳට හොදලා වේරලා හදාගත්ත ගම්මිරිස්. ඉතින් ගම්මිරිස් ටිකත් මේකට එකතු කරනවා. ඒකම කරාමු නැටි ටිකත් ගෙදර වත්තෙන් ඒකත් එකතු කරනවා. ඉතින් මේ උළුහා මේ අබ සුවල්පයකුත් එකතු කරනවා. ඒක මේ උළුහාල් තමයි මම වෙළඳ පොලෙන් ගෙනපුවා තියෙන. ඒත් හොඳට සෝදලා බැදලා තින උළුහාල් තමයි මම එකතු කරන්නේ. ඉතින් මේ සියල්ල අපිට එකටම රත් කරගන්න පුළුවන්. මේකටම රත් කරගෙන මේක බොහොම අපේ හොඳට 3-5 කුඩු එක හොඳට සුවඳවත් වෙන්න මේ ටික එකතු කරන්න. කුඩු බඩු සියල්ලම දැන් මේකත් බැදිලා ඇති. මේ ඔයාලට පේනවා ඇති මේවා හොඳට මේ දඟලනවා. මේ කුළු බඩු සියල්ල අපි මේකට එකතු කරගන්නවා. දැන් මගේ 3-5 මිශ්‍රණය මම හදලා ඉවරයි. ඉතින් මේක බොහෝ මේ ළඟ ඉන්නවා නම් හරිම සුවඳයි මේක ඇත්තටම. පුදුම සුවඳක් තියෙන්නේ. ඉතින් මේ සුවඳවත් 3-5 අපි ආහාරයට එකතු කරපුවාම ආහාරයත් ඉතා සුවඳවත්, ගුණවත්, රසවත්. ඉතින් දැන් තියෙන්නේ අපිට මේක හොඳට කුඩු කරගන්න එක. මට මේ වැදගත් සියලුම පහේ ද්‍රව්‍ය ටික හොඳට කුඩු කරගන්න එක. ඉතින් අපි දැන් මේ සියල්ල හොඳට කුඩු කරගෙන අපේ රසවත් 3-5 එක හදාගමු. ඉතින් මම මේ බොහොම පැරණි බෙන්ඩර් එකක් තමයි භාවිතා කරන්නේ. සිසිල් දැන් අවුරුදු 20කටත් වඩා ඇත්තටම පරණයි. ඉතින් ඒක තාමත් මම හොඳට වැඩ කරනවා. ඉතින් මම
මේ ඒකෙන් අපි මේ කොටා ගමු දැන් 3-5 සියල්ල. දැන් පැරණි කාලේ නම් ඇත්තටම මේවා මේ 3-5 කුඩු කරගන්න භාවිතා කරේ වංගෙඩිය. ඉතින් දැන් අපි භාවිතා කරන බෙන්ඩරේ. ඉතින් දැන් මගේ බෙන්ඩර් කප් එක මේක පොඩි. ඒ හින්දා මේක ටික ටික දාලා තමයි කුඩු කරගන්නේ. දැන් මගේ මේ 3-5 එකත් හොඳට කුඩු වෙලා තියෙන්නේ. ඉතින් ඇත්තටම අපි ගෙදර භාවිතා කරන හින්දා මේක මේ හලන්න උවමනාවක් නැහැ. මේ සියලු දේම අගුණ කිසි දෙයක් නැහැනේ. ඉතින් ඒ හින්දා මේක මේ විදිහට කුඩු කරගත්තාම අපිට ඇති හොඳටම ආහාර සඳහා යොදා ගන්න. දැන් ඔන්න මම හදාගත්ත 3-5 හොඳ සුවඳට හොඳට කුඩුවට තියෙනවා. ඇත්තට මේ 3-5 ටික මේ අපිට ලොකු කාලයක් පුස් එහෙම එන්නේ නැතුව තියාගන්න පුළුවන්. ඉතින් ඒක මාස 5ක් 6ක් වුණත් මේක කිසි දෙයක් වෙන්නේ නැහැ. මේ රසයත් සුවඳත් හොඳට තියෙනවා. ඉතින් මම කියනවා අපේ ගෘහණියන්ට මේ වගේ ගෙදරදිම 3-5 හදලා ගෙදර ආහාර ඉතා රසවත්ව පිසගෙන ආහාරයට ගන්න කියලා ආරාධනා කරනවා. ඉතින් මෙන්න මම හදාගත්ත 3-5 කුඩු එක. ඉතින් මේක ඉතාමත්ම ළඟ ඉන්නවා නම් පුදුම සුවඳක් තියෙනවා. ඉතින් හරිම සුවඳයි, ඒ වගේම ගුණයි, ඒ වගේම හරිම රසයි. ඉතින් මම කියන්නේ දැන් අලුත් ගෘහණියෝ ඇත්තටම කඩෙන් 3-5 කුඩු ගෙනල්ලා භාවිතා කරන්නේ මිරිස් කුඩු. ඉතින් මම හිතනවා මේ වගේ දෙයක් හදාගෙන කෑම ටිකක් මහත්යට දරුවන්ට හදලා දුන්නොත් එයාලා අද හරිම රසයි කියන වචනේ ඔයාලට අහන්න පුළුවන් වෙයි. ඉතින් හින්දා මම කියනවා ඔයාලට මේ වගේ මාත් එක්ක මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ගුණාත්මක රසවත් දෙයක් හදාගන්න හැටි ඉගෙන ගන්න මාත් එක්ක දිගටම රැඳී හිටින්න. ඉතින් ගෙදර ඔයාලට මේ වගේ දෙයක් සකස් කරගෙන මේ ගන්න කියලා මම ගොඩාක් ඔයාලට ආරාධනා කරනවා මේ වගේ රසවත්. ඉතින් ආයිබෝවන් මගේ YouTube channel එකත් එක්ක ඔබ සියලු දෙනා ඉදිරියටත් රැඳී හිටින්න කියලා මම ඉල්ලා සිටිනවා.